ಹರಿಕಾರಿ ಪ್ಲಸ್ ಇಲ್ಲಾಂಡೆ මෙන්න මේ රේඛා සමීකරණ ගන්න පුළුවන් මේ පොයින්ට් එකෙන් මේ පොයින්ට් ගන්න මේක අර ගන්නවා කියන්නේ 12 මැදින් පොළ පහ මේක අස ගන්නවා නෑ සමීකරණ ඕනේ නෑ සමීකරණ විදියට කියලා නෑ සමීකරණ ඕනේ ස්පර්ශ දිගයි ස්පර්ශ ලක්ෂ ගන්න පුළුවන් කොහොමද අයි පොයින්ට් එක හරි ස්පර්ශ ගන්න පුළුවන් ඕනේ කරන්න ඕනේ අපි මම කරනවා